හෙලෝ ගායිස් ඉතින් ඔන්න අද මම මේ වීඩියෝෙන් ගේන්න යන්නේ ඔයගොල්ලන්ට ගොඩක් යූස්ෆුල් වෙයි කියලා හිතන සුපිරි වයර්ලස් කීබෝඩ් එක. ඉතින් මේ ගොඩක් කට්ටිය දැකලා ඇති ගොඩක් කට්ටිය යූස් කරලා ඇති ගොඩක් කට්ටිය යූස් කරන බලාගෙන ඇති. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අපේ වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම මේකේ බොක්ස් එක ගැන කතා කරොත් අපිට මේකේ මෙතන මුලින්ම සියෝලැන් කියලා බ්‍රෑන්ඩ් එකේ මේකේ ලෝගෝ එක ගහලා තියෙනවා මාර ෂයිනි විදියට මේක print කරලා තියෙනවා. ඉතින් යටට આવුත් එහෙම K86 mechanical wireless keyboard කියලා මෙතන මේකේ නම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන මේකේ ස්පෙක්ස් ටික දාලා තියෙනවා. මේකේ හොඳම ලොකුම ස්පෙක් එක තමයි අපිට මේකේ Bluetooth 5.0 wireless connection support කරනවා. ඉතින් මම අපි මේ පැත්තට આવොත් මෙතන වැඩි දෙයක් නෑ. මේක සියෝලැන් කියලා බ්‍රෑන්ඩ් එක තියෙනවා. මෙතන K86 mechanical wireless keyboard කියලා මෙතන name එක තියෙනවා. මම යට පැත්තට આવොත් අපිට බලා ගන්න පුළුවන් යට පැත්තේ මෙතන කලින් වගේම ස්පෙක්ස් ටික දාලා තියෙනවා. මෙතන ෆන්ක්ෂන්ස් ටික දාලා තියෙනවා මේ කීබෝඩ් එකේ. ඒ වගේම මෙතන name එක තියෙනවා. මේක චයිනා වල තමයි මේ හදලා තියෙන්නේ. ඉතින් අපි එහෙම මේකේ යට පැත්තට આવොත් මේකේ serial number එක තියෙනවා. ඒ වගේ ගොඩක් details තියෙනවා මෙතන. ඉතින් අපි යන් දැන් මේකේ unboxing experience එක ගන්න. මුලින්ම මෙතනින් මෙහෙම තමයි ඔයගොල්ලන්ට පැකින් එක බලාගන්න තියෙන මාරම ලස්සන පැකින් එකක් තියෙන මේකේ. ඉතින් මේක තියෙනවා අපිට මුලින්ම මේ මෙනු එක මෙතන තියාගමු. ඒ වගේ මේකට එක්ස්ට්‍රා කීස් දෙයක් අපිට දීලා තියෙනවා. මේ අපේ කීබෝඩ් එකේ මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් එහෙම කීස් වල මේක එකක් රිමූව් කරගෙන දාගන්න පුළුවන්. ඒ වගේම රිමූවින් ටූල් දෙකකුත් අපිට මේ කීබෝඩ් එකත් එක්කම දීලා තියෙනවා. බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔන්න දැන් අපි යන්නේ අපේ කීබෝඩ් එක එළියට ගන්න. ඉතින් මේකේ වගේ ලස්සන පැකින් එක තමයි ඉන්නේ. කක්මාරම ෂයින් එක තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඔන්න අපි දැන් මේක තමයි අපේ කීබෝඩ් එක. ඉතින් ඒක මාරම ෆීලිං එකක් තමයි එන්නේ. පොඩ්ඩක් බරයි. මාර ප්‍රීමියම් ෆීලිං එකක් එනවා මේ ප්‍රෙස් කරද්දී. බටන්ස් ඔයගොල්ලෝ සද්ද එනවා ඇති. ඉතින් මාර කම්ෆර්ටබල් අපේ එහෙමත් අපිට දැන් මේකේ පිටිපස්සට ගියොත් අපිට මෙතන මේක තමයි USB ඇඩැප්ටර් එක අපේ. ඒතකොට මෙතනින් අපිට බැටරි දාගන්න පුළුවන්. මේක මෙහෙම ගලවලා අයින් කළා ඊට පස්සේ බැටරි දාගෙන අපිට දාගන්න පුළුවන්. මෙතනින් on off කරන්න පුළුවන් අපිට. ඉතින් ඔයගොල්ලන්ට මාර වැඩවලදී මේකට මාර පහසුවක් දැනෙන ඔයගොල්ලන්ට. ඉතින් ඔය ටික තමයි අපිට මේ කීබෝඩ් එක ගැන කියන්න තියෙන්නේ. එහෙනම් මම නම් මේක බයි කරේ AliExpress එකෙන්. දැන්ට මේක ගාන වෙනවා 1640ක් විතර වෙනවා මේක පියල් වලින්. ඉතින් ඔයගොල්ලෝ බයි කරන කට්ටියට මම link එක description එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට link එකෙන් ගිහිල්ලා මේක බයි කරන්න පුළුවන්. ටක් ගාලා බයි කරනවා නම් බයි කරන්න. මේකේ දැන් Black Friday එක දවස් ටිකේ ඉඳලා මේකට ඩිස්කවුන්ට් එකකුත් තියෙනවා. ඉතින් ගන්න අය ටක් ගාලා ගන්න. එහෙනම් ඉතරයි කියන්න තියෙන අපේ කීබෝඩ් එක ගැන. මේක ඔයගොල්ලන්ට ඉන්ට්‍රෙස්ටිං නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, තව කෙනෙකුට බලන්න කමෙන්ට් කරන්න. ඒ වගේම සපෝට් එකක් දෙන්න, subscribe කරලා. ඒක තමයි කියන්න තියෙන්නේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ළඟදීම හම්බෙමු. එහෙනම් bye, let's go.